සුබ දවසක් යාළුවනේ. ඔන්න අද නම් ගෙනාවේ මරුටි හිමියන්ට විශේෂ වීඩියෝ එකක්. අපි වීඩියෝ එකට යන්න කලින් මගේ channel එක subscribe කරලා නැත්තම් channel එක subscribe කරලා bell icon එකත් all දාගෙනම වීඩියෝ එකට යමු. හරි යාළුවනේ, ඔන්න අද ගෙනත් තියෙන්නේ බ්‍රේක් බූස්ටර් එකක්. ඔයාලා දන්නවා මම කාලයක් තිස්සේ මරුටි වලට බ්‍රේක් බූස්ටර් හයි කරනවා කියලා. වෙනද අපි ඩිසයින් කරපු එකක් හයි කළේ. හැබැයි මේ පාර ඔන්න ඉන්දියාවෙන් ගෙන ඔරිජිනල්ම බ්‍රේක් බූස්ටර් එකක් ගෙනල්ලා තියෙනවා ඔයාලට. මේකේ වටිනාකම තියෙන්නේ මේකේ මාස්ටර් පම්ප් එකත් එක්ක එන්නේ. මාස්ටර් පම්ප් එක, නන් රිටර්න් වෑල් එක, ඒ හැම දෙයක්ම මේකට සම්බන්ධ කරලාමයි එන්නේ. එතකොට අපිට මේක හරි පහසුවෙන් ඔයාලගේ වාහනයට හයි කරලා දෙන්න පුළුවන්. ඉතින් මේ හරි සාධාරණ මිලකට තමයි අපි මේක හයි කරන්නේ. මේ වෙද්දිත් කීපයක්ම ගත්තා. මට හිතුණා ඒ අතරට ඔයාලට වීඩියෝ එකක් දාන්න ඕන කියලා. ඒ නිසා තමයි මම මේ වීඩියෝ එක ඔයාලට අද කරන්නේ. මගේ WhatsApp අංකය මෙතන පහළින් වැටිලා තියෙනවා. ඔයාලට WhatsApp මාර්ගයෙන් මාව සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් ඉතාම හොඳයි මේ බ්‍රේක් බූස්ටර් එක. මේ ඉතා සාර්ථකව වැඩ කරනවා. මොකද මේකේ වටිනාකම තියෙන දැන් ඔයාගේ බ්‍රේක් මාස්ටර් පම්ප් එක එහෙම ඩැමේජ් වෙලා තියෙනවා නම් ඉතින් එතකොට අහපව පම්ප් එකක් රීප්ලේස් කරන්න දෙයක් නෑ. මේ වගේ යුනිට් එක පිටින්ම දාගත්තාම මේ ඔයාට පම්ප් එකත් අලුත් පම්ප් එකක් හම්බ වෙනවා. එතකොට බූස්ටර් එකකුත් තියෙනවා. ඉතින් ඒ හැම දෙයක්ම කරන නිසා මේක අපිට හයි කරලා දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලටම හයි කරගන්න බඩු ටික එවන්නත් පුළුවන් කූරියර් මාර්ගෙන්. අවශ්‍ය අය මාව සම්බන්ධ කරගන්න WhatsApp හරහා. බොහොම ස්තුතියි.